Hi guys, ඔන්න ඔයගොල්ලන්ට අද සුපිරිම චාන්ස් එකක් ගෙනලා තින්නේ. මං මේකේ ලින්ක් එක ඔයගොල්ලන්ට මං කමෙන්ට් සෙක්ෂන් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දෙකේම දාලා දෙන්නම්. ඒකෙන් ආපුවම මේ ලින්ක් එකෙන් ආපුවම ඔයගොල්ලෝ මේ තෙමු එකට වැටෙනවා, හරිද? තෙමු එක ඩවුන්ලෝඩ් කරලා මෙතනට ආව ගාම ඔයගොල්ලන්ට හම්බෙනවා මේ ලින්ක් එකෙන් එන්න ඕනේ අනිවාර්යයෙන්ම, හරිද? ලින්ක් එකෙන් ඇවිල්ලා මෙතන පික් කරගන්න තියෙන්නේ. සමහරක් අයට මෙතන ගිෆ්ට් තුනක් වැටෙනවා, සමහරක් අයට හතරක් වැටෙනවා. දැන් මට නම් මෙතන වැටෙන්නේ තුනයි, හරිද? මේ ඔයගොල්ලෝ සමහර විට හිතන්න පුළුවන් මේ තෙමු එකෙන් මේ කරන එක හින බොරුවක් අරගෙන මේකයි කියලා, හරිද? මම ඔයගොල්ලන්ට ප්‍රූෆ් එක්කම තියෙනවා මේකේ. දැන් ඔයගොල්ලෝ මේ සයිඩ් එකේ පේනවා ඇති මට හම්බෙච්ච අර මේ රින්ග් සෙට් එක. හරිද? මෙතන රින්ග්ස් 30ක් තියෙනවා. හරිද? ඉතින් ඒකත් හම්බුණා. දැන් මම මෙතන පික් කරගත්තා. මගේ දැන් මේ එකක් විදියට මේ අර තිබ්බ මේ ජර්සි ඒක. ඊට පස්සේ මට දැන් මේකේ ගිෆ්ට් තුනක් තියෙනවා. ඉතින් දැන් මං ඊට පස්සේ මේ ප්‍රොජෙක්ට් එකක් දාගන්නවා. ඊට පස්සේ මේ ගිම්බල් එකක් දාගමු. හරි. ඊට පස්සේ දැන් මෙන්න මේ තුනම ඔයගොල්ලෝ සිලෙක්ට් කරගත්තාන් පස්සේ ඒගොල්ලෝ ඔයගොල්ලන්ට ඇඩ්‍රස් එක ටික දාන්න කියනවා ඒගොල්ලන්ට එවන්න. මේ ඔයගොල්ලන්ට මේකේ කිසිම ගෙවීමක් කරන්න දෙයක් නෑ, හරිද? ඔයගොල්ලන්ට තියෙන්නේ මේක තනිකර 0 වෙනකන් කරගන්න විතරයි, හරිද? දැන් මේගොල්ලෝ දැන් මේ ඔයගොල්ලන්ට දැන් මෙතන ඩොලර් 31 කියලා පෙන්නුවට ඔව් මේගොල්ලෝ ඩොලර් 3 වෙනකන් ඔයගොල්ලන්ට අඩු කරලා දෙනවා, හරිද? දැන් මේ තියෙන්නේ මගේ පළවෙනි මේ සිලෙක්ට් කරගත්ත එක, හරි? දැන් ඒක දැන් මේගොල්ලෝ කියනවා පැක් කරනවා කියලා, හරිද? ඊට පස්සේ එතනින් පස්සේ ආයෙ සෙකන්ඩ් එක යනවා, සෙකන්ඩ් ගිෆ්ට් එක පැක් කරනවා. ඔයගොල්ලන්ට තියෙන අන්තිම එක විතරයි කොහොම හරි කට්ටිය ෂෙයා කරලා මේක ගන්න, හරිද? ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් මේක පහ හය දෙනෙක් විතර ෂෙයා කරන්න වෙනවා. මේ දිනේ මට තව හම්බෙච්ච එකක් වෝල් ආර්ට්ස් තුනක් මෙතන තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. කෙලින්ම ප්‍රූෆ් එක තියෙන්නේ. හරිද? මේකෙන් හින්දා බොරුවක් නම් නෙමෙයි කොහොමත්. මේ හරි දැන් ඔන්න ඒගොල්ලෝ තව මේකෙන් අඩු කරනවා, හරිද? හරි. දැන් ඩොලර් ගාන තව අඩු වෙනවා. හරි. දැන් අපිට මේක 50%ක් ඒගොල්ලෝ කරලා දීලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම මම දාපු ලින්ක් එකෙන්ම ගිහිල්ලා වැඩේ කරගන්න. එතකොට ඔයගොල්ලන් ලස්සනට මේක හම්බ වෙනවා. නැත්තම් සමහරක් එක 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 වලින් ගියාම මේකෙන්ම අර එක එක ක්‍රෙඩිට් කාඩ් දීලා මේවා කරන්න වෙන තැන් වලට යවනවා. ඒ වලට අහු වෙන්න යන්න එපා. හරි මෙන්න මේකෙත් දැන් ඒගොල්ලෝ දැන් 100ට දැන් මේ 70ක් වෙනකන් බස්සලා තියෙන්නේ. හරිද? දැන් ඔයගොල්ලන්ට තව ටිකයි තියෙන්නේ. කොහොම හරි දැන් මේගොල්ලෝ මේ විදිහට කම්පෙයාර් කරන සීන් එකකුත් කරනවා. මේක ඉතින් හැමෝගෙම වෙන එකක්. හරිද? ඉන්න මේ ඔයගොල්ලන්ට විතර මේ අමුතු ලක් එකක් මෙතනට ඇවිල්ලා නෙමෙයි. කොහොම හරි මෙතන වුණු මේ සීන් එක ඉවර වෙනවා. අන්තිමටම ඔයගොල්ලන්ව ගෙනියනවා මේගොල්ලෝ. හරි එහෙනම් ඉතින් දැන් මේකේ තවත් මේ ඇවිල්ලා තියෙන්නේ. හරිද? දැන් ඒගොල්ලෝ කොහොම හරි ඔයගොල්ලෝ මෙතන 100ට 3 මේ කියන්නේ කෙලින්ම 3 වෙනකම් බස්සනවා. ආයෙ ඩොලර් 3 වෙනකම්ම බස්සලා දානවා. හරිද? එතනින් පස්සේ තමයි ඔයගොල්ලන්ට ගේම ගහගන්න තියෙන්නේ. එතනින් පස්සේ ඔයගොල්ලන්ට අනිවාර්යෙන් එක්සිස්ටිං ඒ කියන්නේ මේ ඇප් එක තියෙන 5 දෙනෙක්ට විතරයි ඒ 5 දෙනෙක්ට කියලා විතර ඔයාලට ඇප් සෙට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔක්කොමල්ලා ටික අලුත්ම අයව තමයි මේ ඕනේ. ඒ කියන්නේ මීට කලින් ඇප් එක ෆෝන් එකේවත් තිබිලා නැති අය වෙන්න ඕනේ. හරිද? දැන් මෙතනින් පස්සේ තියෙන ගේම තනිකර ඔයගොල්ලන් අතේ තියෙන්නේ කොහොම හරි මට පළවෙනි එකට නම් මට ඉන්වයිට් කරන්න වුණා. 10 දෙනෙක්ට වගේ 10 දෙනෙක්ගෙන් වගේ මට ඒ සීන් එක හම්බුණා. හරිද? ඉතින් දැන් මෙන්න මේ විදිහට තමයි එන්නේ. මෙතනින් ඉන්වයිට් ඇප් යූසර්.